සුබ දවසක්. ආදරෙන් පිළිගන්නවා හැමෝම දිම්ම YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්නේ Filmora software එකේ basics දේවල් ටිකක් ගැන. program open කරගන්න කොහොමද? ඒකට අපි footages දාගන්න කොහොමද? ඒකේ දාගත්තු footages cut කරන්න නැත්නම් trim කරන්න කොහොමද? සහ අපි හදාගත්තු වීඩියෝ එක export කරන්න කොහොමද කියන කරුණු අතර සම්බන්ධයෙන් තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් අපි දැන් යමු වීඩියෝ එකට. මේ දිනේ open up screen එක. මේකේ මේ drop down menu එකේ aspect ratio ටික අපිට adjust කරගන්න පුළුවන්. මේ 6:16:9 කියන්නේ අපි සාමාන්‍යයෙන් YouTube platform එකට වීඩියෝ හදන aspect ratio එක. සාමාන්‍යයෙන් මෙතන එක different platforms වලට different aspect ratios දාලා තියෙනවා. ඒ වගේම 16:9 කියන්නේ phone එක landscape තියාගෙන ඉන්නකොට aspect ratio එක. හරි මම අද දැන් කතා කරන්න යන්නේ YouTube වීඩියෝ එකක් හදන විදියට. දැන් අපි මෙතනින් new project ගිහලා open කරගමු. හරි මෙන්න මේ විදිහට software එක open කරගත්තට පස්සේ ඔයාලට section තුනක් තියෙනවා mainly මේකේ බලා ගන්න. මේ වංගද පැත්තේ උඩම තියෙනවා import. අපේ footages ඔක්කොම import කරන්නේ මෙතනින්. මෙතන දකුණු පැත්තේ උඩම තියෙන්නේ preview section එක. මෙතන තියෙන timeline section එක යටම. හරි. මෙතන audio track එක අපිට drag කරලා දාගන්න පුළුවන් සහ මෙතන තව අපිට ඕන විදියට track set කරගන්න පුළුවන්. හරි. මෙතන මෙන්න මේ option එකෙන් ගිහිල්ලා මෙතනදී අපිට අවශ්‍ය කරන tracks add කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් add video track, add audio track, delete empty tracks අපිට ඒ වගේම delete කරන්නත් හැකියාව තියෙනවා එතනදී. ඔය වගේ තමයි timeline එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි දැන් අපි යමු වීඩියෝ එකක් import කරගන්න. හරි import section එකේ මෙන්න මේ green screen එක මෙන්න මෙතන plus mark එක click කරාම අපිට අදාළ අපිට ඕන කරන footages upload කරගැනීමේ හැකියාව තියෙනවා. මම දැන් footage එක upload කරගන්න යන්නේ. මෙතන drop down menu ගිහිල්ලත් අපිට import media files දීලා media එක අපිට අපේ අප්ලෝඩ් කරගැනීමේ හැකියාව තියෙනවා. හරි මෙන්න මේ විදිහට අප්ලෝඩ් කරගත්තා. ඔයාලට පේනවා මේක ඩබල් ක්ලික් කරාම මෙතන preview section එකේ බලා ගැනීමේ හැකියාව තියෙනවා. දැන් මේක මෙන්න මේ විදිහට timeline එකට රැක් කරගන්න. මෙතන කී project settings දෙන්න. අපිට මේක ඕන විදිහට adjust කරගැනීමේ හැකියාව තියෙනවා. අඩු කරගන්නත් පුළුවන්. මෙන්න මෙතන තියෙන icon එකෙන් zoom to fit timeline කියන icon එකෙන් timeline එක ගන්නට adjust කරගන්නත් හැකියාව තියෙනවා. එතන තියෙනවා මේ තියෙන rendering කියන්නේ අපි upload කරගත්ත footages අපිට smoothly playback කරගන්න හැකියාව තියෙනවා. මේක අපි use කරමු. දැන් තමයි මේක දාගෙන මෙතන render preview එක enter කරාම කරන්නේ නැහැ ටිකක් time එක යනවා. හරි ඔන්න ඔය විදිහට තමයි මේක rendering කරගත්තේ. බලමු කොහොමද දැන් අපිට වීඩියෝ එක කට් කරගන්න කියලා. මේ තියෙන මම දැන් වීඩියෝ එක කට් කරගන්න ඕන තැන. මම මෙතන මෙන්න මේකෙන් click to split කියන එක click කරනවා. click කරාම එතනින් මේ වීඩියෝ එක කට් වෙනවා. ඒ වගේම කට් වෙලා වීඩියෝ select වෙනවට පේනවද? select වෙන මේ ආකාරයට. දැන් මට තාම මෙතනින් clear එක මේක කට් කරගන්නත් ඕනේ. මෙතනින් ස්ප්ලිට් කරන එක දුන්නම තේරුණොත් කට් වෙනවා. ඒකට වීඩියෝ එක දාලා ක්ලික් මේ ක්ලිප් එකට ක්ලික් කරාම මේ ක්ලිප් එක සිලෙක්ට් වෙනවා. ඒ වගේම අපි දැන් කට් කරපු ක්ලිප් එක ඒක අපි හිතමු අපිට අපේ වීඩියෝ ෆුටේජ් එකට අවශ්‍ය නැති දෙයක්. අපිට පුළුවන් ඒක ඩිලීට් කරන්න රයිට් ක්ලික් කරා ඩිලීට් මේක ක්ලික් කරපුවම ඩිලීට් කිරීමේ හැකියාව තියෙනවා. අපි දැන් වීඩියෝ එඩිට් කරගෙන යද්දි අපිට
අපි දැන් ඩිලීට් කරපු එකක් අපිට ආපස්සට ගන්න සහ හදපු දෙයක් අපිට වැරදිලා ඒක ආපස්සට අපිට හරව ගන්න අවශ්‍ය නම් මෙතන තියෙනවා undo සහ redo. අපි ඩිලීට් කරපු එක ආය ගන්න පුළුවන්. දැක්කද? අපි undo කරපු ගමන් අපි අර කලින් කරපු වැඩේ ආපස්සට ආවා. මෙතනින් undo කරගන්න පුළුවන්. මෙතන මෙනු බාර් එක edit වලට ගිහිල්ලා undo කරගන්න පුළුවන්. දැන් ඔයා දන්නවා වීඩියෝ එක කට් කරගන්න. එහෙම නැත්නම් ස්ප්ලිට් කරගන්න කොහොමද? අදාළ නැති ඒවා ඩිලීට් කරන්න කොහොමද? සහ වැරදිලා ඩිලීට් කරපු එක ආය ආපස්සට ගන්න කොහොමද කියලා. ඔයාගේ වීඩියෝ හදලා ඉවර නම් ඔයාට හදලා ඉවර නම් සහ ඔයා ඒක දැන් එක්ස්පෝර්ට් කරන්න ලෑස්ති නැත්තම් ඔයාට පුළුවන් මෙතනින් save project දෙන්න. ඒක රීනේම් කරලා save කරන්න ඔයාට හැකියාව තියෙනවා. ඔයා එක්ස්පෝර්ට් කරන්න ලෑස්ති නැත්තම් එක්ස්පෝර්ට් කරන්න. දැන් ඔයාගේ වීඩියෝ එක ඔයාගේ ප්‍රොජෙක්ට් ඔයා කරලා ඉවර නම් ඔයාට පුළුවන් මෙතනින් එක්ස්පෝර්ට් ගිහින් ඔයාගේ වීඩියෝ එකේ output එක ගන්න. මෙතන තියෙන different formats WMV, AVI, MOV, FOV ඒ වගේ different formats තියෙනවා. සාමාන්‍යයෙන් recommend කරන්නේ MP4 කියන format එක තමයි. මෙතන ඒ වගේම settings තියෙනවා. මෙතන section දෙකක් විදියට. මෙතන උඩ section එකේ තියෙනවා වගේ video portion එකට ඔයාට හදා ගන්න ඕන විදිහට සහ මෙතන audio portion එක තියෙනවා. දැන් මේ මොකද changes කරන්න යන්නේ නැහැ. මෙතන තියෙන විදිහටම තියෙනවා. ඕකේ කරාම ඔයාට පුළුවන් ඔයාගේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්න. එක්ස්පෝර්ට් මෙන්න මේ විදිහට අපි එක්ස්පෝර්ට් කරගත්ත වීඩියෝ එක මම කලින් වීඩියෝ එකේදී කතා කරා මේ software crack කරගන්න විදිය ගැන. තාමත් මේ වීඩියෝ එක බලලා නැත්නම් description එකේ link එක දාලා තිනවා. අනිවාර්යෙන් ගිහිල්ලා බලන්න. මෙන්න මේ විදිහට තමයි අපි basic දේවල් ටික කරගත්තේ අද වීඩියෝ එකකින්. අපි අද කතා කරා footage එක upload කරන්න කොහොමද? simple විදිහට edit කරන්න කොහොමද? ඔයගෙන් project එක save කරන්න කොහොමද? project එක export කරන්න කොහොමද කියන දේවල් ටික. එහෙනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙන්න බලාපොරොත්තු වෙමි. අද ඔයාලගෙන් සමු ගන්නවා. ඔබට ජය.